හොඳයි. හයිටෙක් ෂෝ එකෙන් අපි කතා කරන්න සූදානම් වෙන්නේ 2014 2016 වෙනකන් ආපු Wagonr FX Wagonr අපි දන්නවා අපි ළඟ තියෙනවා Wagonr මොඩල් එකේ stingray ඒ වගේම FZ කියන මොඩල්ස් කීපය. මේකේ ඉන්ස්ට්‍රුමන්ට් ක්ලස්ටර් එක නැත්නම් ඩෑෂ්බෝඩ් එකේ තියෙන දේවල් මොනවද කියලා බලන්න තමයි කතා කරන්න සූදානම් වෙන්නේ. බේසික් දේවල් ගත්තොත් වම් පැත්ත අපිට කොනෙම පෙන්නනවා RPM මීටර් එක එකෙන් මිනිත්තුකට රවුන්ඩ්ස් කීයක් මේ එන්ජින් එක කරකිනවද. ඒ වගේ මැද්දෙන් පෙන්වන ස්පීඩෝමීටර් එක පැයට කිලෝමීටර් 140 වෙනකන් තියෙනවා. පැයට කිලෝමීටර් 140 වෙනකන් අපිට වාහනේ ස්පීඩ් කරනවා නම් මේකෙන් පෙන්නනවා. ඊට අමතරව මැද්දෙන් පල්ලෙන් අපිට පෙන්වන්නේ N කියලා පෙන්වනවා මේක ගියර් පොසිෂන් එක. දැන්ට නියුට්‍රල් පොසිෂන් එකේ මේක තියෙන්නේ. මේක අපිට පුළුවන් පාකින් පොසිෂන් එකට දාන්න. ඩ්‍රයිව් පොසිෂන් එක ඒ ඕන එකක් අපිට පෙන්වනවා මේකෙන්. මේ වාහනය කිලෝමීටර් 28360ක් දොල්ලා තියෙන සම්පූර්ණ මයිලේජ් එක. ඒක පෙන්වනවා මැද්දෙන්. ඊට අමතරව දකුණු පැත්තේ තියෙන LED ඩිස්ප්ලේ එක අපිට පෙන්නනවා සිම්බල්ස් කීපයක්. රෝදයක් වගේ එකක් පෙන්නනවා එන්ජින් එක සහ බැටරි එක. ඊට අමතරව ඊට යටින් පෙන්නනවා අපිට ෆුවල් කොච්චර මේ ටැංක් එකේ තියෙනවද කියලා. එතකොට ටැංක් එකේ ෆුවල් යම්කිසි ප්‍රමාණයක් තියෙනවා. ඊට අමතරව බලන්න ඕන උඩෙන් අපිට පෙන්නන සිම්බල්ස් වලින් මොනවද කරන්න කියලා. බේසිකලි මේ සිම්බල්ස් වලින් කරන්නේ අපි වාහනේ පවර් කරන්නේ කොහොමද, වාහනේ එන්ජින් එක පවර් වෙන්නේ කොහොමද කියන එක තමයි පෙන්වන්නේ. දකුණු පැත්තේ රෝදයක් වගේ පෙන්වන්නේ මේ පෙන්න වාහනේ රෝදේ කියන්න පුළුවන්. වාහනේ එන්ජින් එක වෙන්න කියන්න පුළුවන්. වාහනේ ඩ්‍රයිව් පොසිෂන් එක කොහොමද ඩ්‍රයිව් වෙන්නේ, මොන පවර් එක යූස් කරලාද කියලා. එතකොට අපිට මුලින්ම කියන්න පුළුවන් කොහොමද පවර් මොන සෝස් එකෙන්ද පවර් කරන්නේ මේ රෝදේ කියලා. මේක Wagonr විදිහට මේක බැටරි එකෙන් මෝටර් ඇසිස් එහෙම නැත්නම් එන්ජින් එකට සහායක් දක්වනවා හයිබ්‍රිඩ් මොඩ් එකක් විදිහට. මොකද ඒක මයිල්ඩ් හයිබ්‍රිඩ් මොඩ් එකක්. ෆුලි හයිබ්‍රිඩ් මොඩ් එකක් නෙමෙයි Wagonr කියන්නේ. ඒ කියන්නේ මේ මොඩල්ස් එන්නේ බැටරි එකකින් ෆුලි එන්ජින් එක ඔෆ් වෙලා තියෙනකොට බැටරි එකෙන් ෆුලි මේ වෙහිකල් එක යන්නේ නැහැ. නමුත් අපි ඇක්සලරේට් කරනකොට අපේ වාහනේ ධාවනයේදී අපිට අවශ්‍ය සමහර බලය මේකේ තියෙන බැටරි එකෙන් සපයනවා. එතකොට අපි බලමු එන්ජින් එකෙන් විතරක් යන අවස්ථාවකදී අපිට පෙන්වන්න පුළුවන් මෙන්න මේ විදිහට වාහනේ පවර් වෙන්නේ එන්ජින් එකෙන් කියලා පෙන්නනවා. ඒ වගේම අපි ගිහිල්ලා වෙලා බ්‍රේක් කරොත් අපිට charging කියන ෆන්ක්ෂන් එක පෙන්නනවා. ඔය ඊතලෙම අනිත් පැත්තට රෝදෙන් බැටරි එක පැත්තට එනවා. මේක කියන්න ඕනේ මේ විදිහටම අපිට එන්ජින් එකෙන් පවර් කරනවා කියලා පෙන්නනකොට පේනවා ඊතලේ පැහැදිලිවම මේක එක අවස්ථාවක් තියෙනවා අපිට ඩ්‍රයිව් කරනකොට බලන්න පුළුවන්. එක වෙලාවකදී ඔන්න ඔය විදිහට ඊතල දෙකක් එන්ජින් එකනේ බැටරි එකනේ රෝදේ පැත්තට යනවා. ඒ කියන්නේ ඒ අවස්ථාවේ එන්ජින් එකෙන් රෝදේ කරකවනවා වගේම ඒ කරකවන ශක්තියට අමතර බලයක් අමතර පුල් එකක් දෙනවා බැටරි එකෙන්. මෙන්න මේ විදිහට තමයි මේ ඊතල වලින් පෙන්වන්නේ අපි කොහොමද බලය හුවමාරු වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් එන්ජින් එක රෝදේ කරකෙන්නේ නැතුව එන්ජින් එක ස්ටාර්ට් එකේ නියුට්‍රල් පොසිෂන් එක තියෙනකොට මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ අපිට. ඒ කියන්නේ කිසිම සෝස් එකකින් රෝදේ මේ වෙලාවේ පවර් වෙන්නේ නැහැ, කියන්නේ රෝදේ කරකෙන්නේ නැහැ කියන එක. මේ ටික තමයි බේසිකලි අපිට Wagonr 2014 15 16 මොඩල්ස් වල ඉන්ස්ට්‍රුමන්ට් ක්ලස්ටර් එකේ වෙන්නන බේසික් දේවල්. මීට වඩා ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා අපිට කතා කරන්න. අපි ඊළඟ වීඩියෝෙදි බලමු මොනවද තියෙන්නේ කියලා. බොහොම ස්තුතියි.